ආයිබෝවන් මදර්බෝඩ් විත් ඉෂු channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම සෝදානම් වෙන්නේ ඔයාගේ පුංචි බබාට මේ විදිහට ෆැෂනබල් අවුට්ෆිට් එකක් කොහොමද ආම කරගන්නේ කියලා දෙන්න. ඉතින් මම මේ විදිහට කලිසම මහගන්න විදිය වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක link එක description box එකට දාන්න. ඔය එක බැලුවේ නැත්තම් බලන්න. ඉතින් අද මම සෝදානම් වෙන්නේ මේ විදිහට ලස්සනට කොහොමද ටොප් එක හදාගන්නේ කියලා දෙන්න. ඉතින් මේ විදිහට ඇඩ්ජස්ට් කරන්න මම බෙල්ට් එකක් තමයි දාගෙන තියෙන්නේ. ඒ නිසා ඔයාගේ බබාට මේක ගොඩක් කාලයක් අඳින්න පුළුවන් මදි වෙන්නේ නැති වෙන්න. ඒ වගේම මේ විදිහට උඩට ගැට ගන්න පුළුවන් නිසා උස මදි වෙන්නේත් නැහැ. ඉතින් අපි බලමු කොහොමද මේක ලස්සනට ලේසියෙන්ම කරගන්නේ කියලා. ඉතින් ඒ වගේම ඔයාලට මගේ channel එකෙන් මේ වගේ videos විතරක් නෙමෙයි මැහුම් ගෙතුම්, අත්කම් නිර්මාණ, cooking videos, cake videos වගේ ගොඩක් videos බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ විදියට playlist එකට ගියාට පස්සේදී ඒවා වෙන වෙනම මාතෘකා යටතේ වර්ග කරලා තියෙනවා. ඒ නිසා ලේසියෙන්ම හොයාගන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් මේ වගේ videos ඉදිරියටත් බලන්න මාව subscribe කරන්න. ඒ වගේම video එකක් දාපු ගමන් notification එක ගෙන්න ගන්න, bell icon එකත් click කරන්න. ඉතින් බලමු මොනවද ඕන කරන දේවල් කියලා. මම මෙතන අද බබල් රෙද්ද තමයි පාවිච්චි කරන්නේ. ඔයාලට පුළුවන් ප්ලේන් කලර් එකක් හරි එහෙම නැත්නම් මේ වගේ ඩිසයින් එකක් හරි ගන්න. ඉතින් ඔයා කැමති විදියට තෝරගන්න රෙදි තෝරගනිද්දි. ඉතින් ඒ වගේම මේ විදියට ලස්සන කරන්න මොන හරි රෙන්දයක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ ලකු රෙන්දයක් උනත් ගන්න පුළුවන්. මම අද බෝල රෙන්ද තමයි අරගෙන තියෙන්නේ. ඒ වගේ මිත්‍රි බඩු ටිකත් ඔයා අරගන්න මේ වැඩේ කරගන්න. ඉතින් මේ විදියට ඔයා රෙදි අරගනිද්දී ඔයාගේ බබාගේ 60 කොටසේ උසට සරිලන විදියට තමයි රෙදි තෝරගන්නේ. මොකද 60 පළල රෙදි තමයි බබල් රෙදි වල තියෙන්නේ. නිසා පළල ඒ පිළිබඳ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මේ විදියට මම රෙදි කොටස දෙකට නමාගෙන තියෙන රෙදි කොටස නැවතත් දෙකට නමා ගන්නවා. අස්වාටිය පැත්තට තමයි මම උස අරගන්නේ. ඉතින් ඊට පස්සේ අපි බලමු කොහොමද කපාගන්නේ කියලා. මගේ බබාගේ පපුව වලට මින්ම අඟල් 20ක් තියෙනවා. ඉතින් ඒ අඟල් 20න් මම අඟල් 3ක් විතර අඩු කළා තමයි එක පැත්තක පළල තියාගන්නේ. කියන්නේ අපිට ඉදිරිපස්ස හා පිටිපස්ස විදියට කොටස් දෙකක් තියෙනවා. ඉතින් එක පැත්තක පළල අඟල් 17ක් විතර තියාගන්නවා. ඉතින් ඒ නිසා මම මේ විදියට ඒක දෙකට බෙදා ගන්නවා. දෙකට බෙදාගත්තම 8හමාරක් ලැබෙනවා. ඉතින් ඒකට මම මැහුම් වාසිත් අඟලක් විතර එකතු කරගෙන මෙන්න මේ විදියට ස්ථාන කීපයකින් ලකුණු කරනවා. ඉතින් ඔයා දැක්කා රෙදි කොටස හතරට නමල තමයි තියෙන්නේ. ඉතින් ඉදිරිපස්ස සහ පිටිපස්ස එකවර මේ විදිහට කපා ගනිමු. ස්ථාන කීපයකින් මේ විදිහට ලකුණු කරලා මේ විදිහට මම පින් වලින් රඳව ගන්නවා. ඉතින් මේ රේඛාව ඉඳන් ඉදිරියට අපි ලකුණු කරගනිමු බපාගේ අත්කට මේ විදිහට. ඉතින් අඟල් 2හමාරක් විතර මම මේ රේඛාවේ ඉඳන් මැද නැම පැත්තට ලකුණු කර ගන්නවා. ඉතින් ඕනම බබෙකුට ඒ ප්‍රමාණවත් වෙනවා. අඟල් 2ක් තමයි ඕන වෙන්නේ. අඟල් භාගයේ සයිඩ් එක මුට්ටු වෙන්න. ඉතින් ඊට පස්සේදී මම බබාගේ යට පැත්තට අත්කට ඇඳ ගන්න උඩ නැමිල මැහෙන්න අඟල් 1හමාරක් සහ තවත් අඟලක් අත්කට විදියට අඟල් 3හමාරක් විතර මේ විදිහට පහළට ලකුණු කර ගන්නවා. ඉතින් ඒ ප්‍රමාණය ඕන කෙනෙකුට ප්‍රමාණවත්. ඊට පස්සේ මේ විදිහට වෙනදා වගේ කොටුවක් ඇඳලා දින්නේ නැහැ. මෙන්න මේ විදියට අත්කට මේ ලක්ෂ දෙක යා කරගෙන තමයි ඇඳගන්නේ. ඉතින් ඔයා දන්නා වෙනද අපි කොටුවක් ඇඳලා උඩට අඟලක් ලකුණු කළා තමයි ඇඳගන්නේ. ඉතින් ඊට පස්සේ මම මේ විදියට මගේ උස මිම්ම තමයි ලකුණු කරන්නේ. මගේ බබාට උස අඟල් 7ක් අවශ්‍ය වෙනවා 60 කොටස. ඉතින් උඩ අඟල් 1හමාරක් අපිට අවශ්‍ය වෙනවා මේ විදිහට නැවිලා මැහෙන්න. ඉතින් ඒ වගේම මම යට කොටස අද නවලා මහනව නම් ඔයා අඟලක් තියාගන්න මම යට වාටිය ඕවලොක් කරගන්න නිසා අඟල් භාගයක් තමයි තියාගන්නේ. ඉතින් ඒ විදිහට බලද්දී මට උස අඟල් 7ක් අවශ්‍ය වෙනවා. ඒකට අඟල් 1හමාරක් මම මේ විදියට තියාගන්නවා. ඕවලොක් කරන නිසා මම යට වාටිය මැහෙන්න තියාගන්නේ නැහැ. ඉතින් ඔයා යට වාටියේ නමල මහනව නම් තවත් අඟලක් තියාගන්න. උඩ අඟල් 1හමාරයි යට 1යි අඟල් 2හමාරක් වැඩියෙන් තියාගන්න. ඊට පස්සේ මේ විදියට ඉරක් ඇඳගෙන මේ විදියට කොණෙන් ඔයාට පුළුවන් අඟල් භාගයක් උස්සලා මේ විදියට ලස්සනට හැඩ කරලා සයිඩ් එක උස්සලා ඇඳගන්න. ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ මේක කපල ඉවත් කරගන්න. ඉතින් ඊට පස්සේ මම මේ වෙලාවෙ මගේ අඟල් 1හමාර ලකුණු කරගන්නවා. මේ විදිහට තමයි නැමිලා මැහෙන්නේ. ඒ අඟල් 1හමාර ලකුණු කරගෙන ඔයාට පුළුවන් මේ විදිහට කණ පිට මාක් කරගන්න. නැත්තම් මහද්දි කණ පිට හොඳ පිට මාරු වෙන්න පුළුවන් ප්ලේන් රෙද්දක් නිසා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි මැහෙන්නේ.
ඉතින් ඔයා කොටස් දෙකේ මඟල් එක හමාර මාක් කරගන්න. එතකොට ඔයාට ඒ ප්‍රමාණයෙම හරියට මේක නමලා මහන්න පුළුවන්. අර අපි පටි කොටස් දාගන්න කොටස් තමයි නමලා මහන්නේ. ඉතින් ඊපස්සේ දැන් අපිට තියෙන්නේ මේ විදිහට පටි කොටස කපා ගන්න. ඉතින් මම මේ විදිහට ඔයාට කැමති දිග ප්‍රමාණයක් සහ පළල ප්‍රමාණයක් ගන්න පුළුවන්. මම අඟල් එක හමාරක පළල පටියක් අරගෙන තියෙනවා. දිග ඔයාට අවශ්‍ය ප්‍රමාණයට යොදා ගන්න. ඉතින් මුලින්ම අපි සයිඩ් මූට්ටු දෙක දාගනිමු. මේ විදිහට දෙපැත්ත මූට්ටු කරගන්න. ඉතින් ඊට පස්සේ මම මේ විදිහට යට වාටියත් ඕවර්ලොක් කරගන්නවා. ඉතින් ඔයා එහෙම නැතුව දෙකසරයක් නමල මහ ගන්න උනත් පුළුවන්. ඉතින් එතකොට කපද්දිම ඔයා අඟලක් විතර උස වැඩියෙන් තියාගන්න. මම ඒක වාට කියලා දුන්නා. මම මේ විදිහට ඕවර්ලොක් කරගන්නවා. ඉතින් ඊට පස්සේදි මම මෙන්න මේ විදිහට කොටස් දෙක රැලි කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් ඒ විදිහට රැලි කරගන්න කලින් මම මගේ අත්කට මහ ගන්නවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා උඩ වාටිය මහන්න කලින් අත් කට වටේට මේ විදියට දෙසරයක් නමලා මහ ගන්න. ඉතින් ඔයා මේ වගේ ඇදෙන රෙද්දක් නෙමෙයි නම් පාවිච්චි කරන්නේ, ටිකක් කොටන් වගේ රෙද්දක් නම් ඔයාට පුළුවන් අන්නර මං කරා වගේ මේ විදිහට අත් කට යට දෙපැත්ත සයිඩ් මුට්ටුව හරියදි කට් මාක් එකක් දාගන්න. නැත්නම් ඔයාට මහන්න අපහසු වේවි. ඉතින් අද මම පාවිච්චි කරන රෙද්දට නම් ඒ විදිහට අවශ්‍ය වෙන්නේ නැහැ. බබල් රෙද්ද හොඳට ඇදෙනවා. ඉතින් මං ඔයාට පෙන්වන්න තමයි ඒ විදිහට කට් මාක් එකක් දාගත්තේ. මේ විදිහට පහසුවෙම මහ ගන්න පුළුවන් බබල් වගේ දෙදි පාවිච්චි කරාම. ඉතින් මේ විදිහට අපිට පුළුවන් අත්කට මහගෙන ඉවර වෙලා අපේ උඩ මේ විදිහට අපි අර පටිය දා ගන්න කොටස මහ ගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට දෙසරයක් නමල මහ ගන්න. ඉතින් මම මේ විදිහට කටු වලින් ලස්සනට රඳව ගත්තා. ඉතින් ඔයා හොඳට මතක තියාගන්න රංගල් එක හමාර ප්‍රමාණය තමයි මහ ගන්න ඕනේ. ඊට වැඩි අඩුවෙන්වත් වැඩියෙන්වත් මහ ගන්න එපා. එහෙම වුණත් ඔයාගේ බබාගේ අත්කට වැඩි වෙනවා, උස මදි වැඩි වෙනවා. ඒ නිසා හරියටම මහ ගන්න. ඊට පස්සේ මම මේ විදිහට මගේ පටි කොටස අරගන්නවා. ඉතින් මං 60 පළල රෙද්දෙන් දිගටම 60 අඟල් 60ක් තියෙන දිග තියෙන රෙදි පටිය තමයි කපාගෙන තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට මම දිගටම දෙකට නමලා දිගටම මහගෙන යනවා. මේ විදිහට මහගෙන අනිත් පැත්තට එනකම් මම මහගත්තා. ඊට පස්සේ මේ විදිහට මම දෙකට නමලා මැදින් මේ විදිහට කපා ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක මේ විදිහට අනිත් පැත්තට හරව ගන්න. ඉතින් ඊට කලින් මම මගේ අනිත් පැත්තට යොදා ගන්න පටිය මේ විදිහට මහ ගන්නවා. ඉතින් කලින් පටි දෙකක් තිබ්බට ඒ දෙක එකට මූට්ටු වෙනවා. ඉතින් මේ විදිහට මහ ගන්න කොටස් දෙකක්. ඊට පස්සේ මේ විදිහට වට පුළුවන් මේක අනිත් පැත්තට හරව ගන්න. කොටස් දෙකම මේ විදිහට අනිත් පැත්තට හරව ගන්න. ඉතින් වට දෙපැත්තට කොටස් හතරක් ලැබෙන්න ඕනේ. මේ වගේ රෙදිපටි කොටස් හතරක් තියෙන්න ඕනේ ඉදිරිපස කොටසට සහ පිටිපස කොටසට විදියට. ඊට පස්සේ ආඩ පුළා මේ විදියට දෙක එකට තියලා මූට්ටු කරගන්න මෙන්න මේ විදියට. ඉතින් ඊට පස්සේ ආඩ පුළා මේ මූට්ටුව මේ විදියට පේන්නේ නැති වෙන්න දෙසරයක් නමලා මෙන්න මේ විදියට මහ ගන්න. එහෙම නැත්නම් ඕවර්ලොක් එකක් තියෙනවනම් ඕවර්ලොක් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ විදියට දෙසරයක් නමලා පොඩි මැස්මක් දාගන්න. ඉතින් මම අද ඕවර්ලොක් කරගන්නවා. ඉතින් මේ විදිහට මම මගේ අනිත් පටි දෙකත් එකට තියලා මූට්ටු කරගත්තා. ඉතින් පටි දෙක දාගන්න කලින් මම හිතුවා මගේ ලස්සන බෝලර් රෙන්ද කොටස අල්ල ගන්නවා කියලා. ඉතින් ඔයා බබාලට ඇඳුම් මහද්දි මෙන්න මේ වගේ ලස්සන කියුට් රෙන්ද පාවිච්චි කරන්න. මොකද බබාලට හරිම ලස්සනයි මේ වගේ බෝලර් රෙන්ද වගේ දේවල් හැට කොටස් වලට දාගත්තම ගවුමකට උනත් ලස්සනයි. ඉතින් මේ විදිහට මම කණපිට පැත්තට තියලා තමයි රෙන්දේ අල්ලගන්නේ. ඉතින් මේක ලස්සනට හදලා තියෙන නිසා හොඳ පිට පැත්තට උනත් මේක තියාගෙන මහ ගන්න පුළුවන්. හැබැයි මම අද මේක මගේ කණපිට පැත්තට තියලා තමයි මහගෙන යන්නේ. ඉතින් මම ඕවර්ලොක් කළා තමයි මහගන්නේ. ඔයාට පුළුවන් දෙසරයක් නමලා මහපු ඔයාගේ වාටිය උඩින් උනත් මේ විදිහට තියලා මහ ගන්න.
ඉතින් මේ විදියට අවසානයේ මේ විදියට මහ ගන්න පුළුවන්. මේ විදියට අපි මහගෙන තිනවා. ඉතින් ඊට පස්සේ වට පුළුවන් අල්පෙනෙත් එක රඳවගෙන මේ විදියට අපි පහගත්ත අර පටි කොටස මේ විදියට ඇතුල් කරගන්න. ඉතින් ඔයා මහ හොඳට මතක තියාගන්න. ඔයා මේ මහගත්ත මේ පටිය දාගන්න මහගත්ත එකට වඩා ඔයාගේ පටිය සිහින් වෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ විදියට වට දාගන්න බැරි වෙනවා. ඉතින් ඔයාගේ බබාගේ ප්‍රමාණය අනුව මේ කපා ගන්න පටිවල උස ප්‍රමාණය වෙනස් වෙනවා. හැබැයි ටිකක් වැඩියට තිබ්බට ප්‍රශ්නයක් නැහැ. උඩින් ලස්සනට ගැට ගහ ගන්න පුළුවන්. ඉතින් මේ විදියට දෙපැත්තටම අපි අර පටි කොටස දාගමු. මේ විදියට මම අනිත් පැත්තටත් දාගන්නවා. ඉතින් මේ විදියට ඔයාටත් පුළුවන් දැන් ගෙදරදීම ඔයාගේ බබාට මේ වගේ ලස්සන ෆැෂනබල් ටොප් එකක් මහගන්න. ඉතින් ඒ වගේම මේකටම ගැලපෙන ලස්සන පෑන්ට් එකක් මහගන්න විදියත් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එකේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම්. ඔයක බැලුවේ නැත්තම් බලන්න. ඉතින් ඔයා මහන ඇඳුම්වල ෆොටෝස් ඔයාට පුළුවන් මදර්බෝඩ් විත් ඉෂු කියන මගේ ෆේස්බුක් ගෲප් එකට ෂෙයා කරන්න. ඉතින් ආයෙත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්න මං ඉෂු.